හෙලෝ ගයිස් වෙල්කම් කියලා පිළිගන්නවා මගේ C-Technic YouTube channel එකට. ඔයාලගේ PC එක ස්ලෝ වෙනකට විසඳුමක් මම අද අරගෙන ආවා. මේකෙන් ඔයාලගේ PC එක තියෙනට වඩා ස්පීඩ් එකකින් වැඩ කරගන්න පුළුවන්. මේකට ඔයාලට කරන්න ඕන මොනවද කියලා ස්ටෙප් 6කින් මම ඔයාලට කියන්නම්. වැඩි කතා නැතුව අපි යන්න අපේ වීඩියෝ එකට. හරි පළවෙනි ස්ටෙප් එක. ඔයාලා සර්ච් බාර් එකට ගිහිල්ලා add කියලා සර්ච් කරන්න. හරි ඊට පස්සේ මේකේ නෝ ඔයාලගේ PC එකේ දැනට ඉන්ස්ටෝල් වෙලා තියෙන apps මේකෙන් ඔයාලට අවශ්‍ය නැති ඒවා ඔයාලට මෙතනින් ඩිලීට් කරගන්න පුළුවන්. ඔයාලා බලන්න ඔයාලට අවශ්‍ය නැති දේවල් මෙතන තියෙනවද කියලා. හරි මට මේක මෙතන මේක මට අවශ්‍ය නැහැ. ඒක නිසා මම මේක අන්ඉන්ස්ටෝල් කරගන්නවා. මේ විදිහට ඔයාලට උතන තියෙන apps වලින් ඔයාලට අවශ්‍ය නැති apps ඔයාලා උතනින් uninstall කරගන්න. හරි මගේ දෙවනි ස්ටෙප් එක. ඔයාලා යන්න search bar එකට ගිහිල්ලා search කරන්න is clean up කියලා. හරි මේකේ ඔයාලා hard drive 100ක දීලා ඕකේ දෙන්න. හරි ඊට පස්සේ මේ වගේ එකකට තමයි ඔයාලා යන්නේ. මේකෙන් ඔයාලට තෝරලා දීලා තියෙනවා ඔයාලගේ 100කට වැඩක් නැති දේවල් මොනවද කියලා. ඔයාලා ඕකේ දීලා ඒව ඔක්කොම ක්ලීන් කරගන්න. හරි තුන්වෙනි ස්ටෙප් එක. ඔයාලා යන සර්ච් බාර් එකට ගිහලා සර්ච් කරන්න run කියලා සර්ච් කරන්න. ඊට පස්සේ ඔයාලා run එකට ගිහිල්ලා ඒකේ ටයිප් කරන්න temp temp කියලා. ඕකේ දෙන්න. ඊට පස්සේ මේකේ ඇවිල්ලා තියෙන ෆයිල් ටිකක් මේකේ තියෙන්නේ system files තමයි. උනට මේක වැඩක් නැති ඒවා. ඒක නිසා control එකයි A එකයි දීලා delete button එක press කරලා මේ ඔක්කොම delete කරලා දාන්න. ඊට පස්සේ මේක delete කරලා දෙනවා මෙතන මෙතන මේ වගේ එකක් එනවා. මේක වැඩක් නැහැ. skip දීලා delete කරලා දාන්න. හරි delete කරාට පස්සේ මේ වගේ ෆයිල්ස් ටිකක් ඉතුරු වෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ. හතරවෙනි ස්ටෙප් එක. ඔයාලා යන්න සර්ච් බාර් එකට run එකට යන්න. ඊට පස්සේ මේක ගහන්න ප්‍රතිශත ලකුණ temp ප්‍රතිශත ලකුණ ගහලා ඕකේ දෙන්න. හරි මේකෙත් තියෙනවා අර වගේම ෆයිල්ස් ටිකක්. මේවත් අපිට වැඩක් නැති සිස්ටම් ෆයිල්ස්. ඔයාලා මේ ටිකත් අර මම කිව්ව විදිහටම ඩිලීට් කරගන්න. හරි මේකෙත් අර වගේම ෆයිල්ස් ටිකක් ඉතුරු වෙනවා. ඒක අවුලක් නැහැ. පස්වෙනි එක run එකට ඔයාලා යන්න. ඒකේ ගහන්න prefetch ගහලා ඕකේ දෙන්න. ඊට පස්සේ මේකේ තියෙන මේ ෆයිල්ස් ටික delete කරලා දාන්න. හරි ප්‍රධාන ස්ටෙප් ටික ඉවරයි. තව පොඩි ස්ටෙප් ටිකක් තියෙනවා කරන්න. ඔයාලා යන්න ඔයාගේ ඩවුන්ලෝඩ්ස් වලට. ඔයාලා මේ ඩවුන්ලෝඩ්ස් වල ෆයිල් පුරවලා තියෙනවා නම් එහෙම කරන්න එපා. ෆයිල්ස් ඔක්කොම ඒකෙන් අයින් කරලා දාන්න. ඔයාට අත්‍යවශ්‍ය ෆයිල් තියෙනවා නම් වෙන hard drive එකට ඒව දාගන්න. මේක පුරවලා තියෙන තරමට ඔයාලගේ PC එක ස්ලෝ වෙනවා වැඩි.
හරි අනිත් ස්ටෙප් එක කියන්නේ ඔයාගේ මේ ඩෙස්ක්ටොප් එකේ තියෙන ඔය අයිකන්ස් ගොඩක් ෆෝල්ඩර්ස් ඩෙස්ක්ටොප් එකේ තියාගන්න එපා. එතකොට තව ස්ලෝ වෙනවා වැඩි වෙනවා ඔයාගේ PC එක. ඒක නිසා ඩෙස්ක්ටොප් එක පුළුවන් තරම් ඇප්ස් අඩුවෙන් තියෙන එක තමයි හොඳම. හරි ගයිස්, ඔයාලත් මේ ස්ටෙප් එක try කරලා බලන්න. ඒ වගේම අමතක නොකර වීඩියෝ එකට ලයික් එකකුත් දාලා subscribe බටන් එකත් ඔබාගෙනම යන්න. අපි තව වීඩියෝ එකකින් සෙට් වෙමු.